ව්‍යාපාරයක් ආරම්භ කරන හැම කෙනෙක් තුළම පුද්ගලයන් තුන්දෙනෙක් ජීවත් වෙනවා. The dreamer, organizer, the doer. මේ තුන්දෙනාම ඔයා තුළ ජීවත් වෙනවා. ව්‍යාපාරයකට මේ තුන්දෙනාම අවශ්‍යයි. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ මෙතනයි. මෙන්න මේ අංක තුන හොඳට මතක තබා ගන්න. සාමාන්‍ය ව්‍යාපාරයක් ආරම්භ කරන ව්‍යවසායකය තුළ ඩුවර් 70%කුත්, ඕගනයිසර් 20%කුත්, අනාගතයේ ගොඩනගෙන ඩ්‍රීමර් 10%ක් තමයි ජීවත් වෙන්නේ. 70යි 20යි 10යි. හැම උදෑසනකම ආයතනය විවෘත කළේ කවුද? ඩුවර්. ගනුදෙනුකරුවෙකුට සේවය කළේ කවුද? ඩුවර්. වැරදුණු හැම දෙයක්ම හදන්න මධ්‍යම රාත්‍රිය වෙනකන්, එහෙම නැත්නම් එළි වෙනකන් හරි නැවතිලා ආයතනය තුල හිටියේ කවුද? ඩුවර්. ඔයා වැඩ කරමින් හිටියා. ඔයා හැම වෙලාවකම වැඩ කරමින් හිටියා. ඔයාට වඩා වැඩ කරපු කෙනෙක් හිටියේ නැති තරම්. නමුත් ඩුවර් හැම දෙයක්ම කරද්දී ව්‍යාපාරය ගොඩනගමින් හිටියේ කවුරුත් නැහැ. ඒ පුටුව හිස්ව තිබුණේ. ඒකයි මගේ මිත්‍රයා, ඔයාගේ මහන්සිය සහ වෙහෙසේ ඇත්ත කතාව. කවුරුත් ගොඩනගමින් නොසිටි ව්‍යාපාරයක ඔයා තමයි වැඩිපුරම කාර්යබහුලව සිටි කෙනා.